අද අපි ඇවිත් ඉන්නේ හොටෙල් රිවිව් එකකට. මේක බලපිටියේ මාදුගඟට මුහුණලා තියෙන ස්වභාව සෞන්දර්යයෙන් අනූන ස්පෙන්ඩර් රෙසිඩන්ස්. දකුණු පළාතේ බලපිටිය ස්පෙන්ඩර් රෙසිඩන්ස් එකේ කළමනාකාරීතුමත් එක්ක තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ආයිබෝන් අයියේ. අපිට රෙසිඩන්ස් එක ගැන පොඩ්ඩක් කිව්වොත්. ඇත්තටම මේක ඉතාමත් ලස්සන නිර්මාණයක්. මේක පරිසර හිතකාමී විදිහට තමයි මේක නිර්මාණය කරන්නේ. වැඩිපුරම අපි මේක යොදාගෙන තියෙන පරිසරය තමයි මේ අපි මේක ඇතුළට අරගෙන තියෙන්නේ. එකම ඉරියව්ව මේ බලපිටියේ තියෙන මාදුගඟ එකපාරට බලා ගන්න පුළුවන් එකම තැන තමයි මෙතන. මේක තියෙන අපිට මාවෙනික වූ ඩිසයින් තමයි අපි මේකේ සම්පූර්ණම නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට අයියේ ස්පෙන්ඩර් එකේ රූම්ස් ගැන කිව්වොත් මේකේ තියෙනවා ඩබල් රූම් 4යි ට්‍රිපල් රූම් 2යි. ට්‍රිපල් රූම් කිව්වට මේක සාම්ප්‍රදායික තියෙන රූම් කැටගරියක් නෙමෙයි. ඒකේ තියෙන ඇපාර්ට්මන්ට් එකක් වගේ සාමාන්‍යයක්. ඇත්තටම හරිම නිදහසේ තමන්ගේ ගෙදර වගේ ඉන්න පුළුවන් අපසරියක් තමයි මෙතන නිර්මාණය කරලා තියෙන්නේ. හැම රූම් එකම මේ විදිහට තමයි. මෙතනට එන සියලුම දෙනාට මේ තමන්ගේ ගෙදර විදියට ජීවත් වීමේ බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මම නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ යාළට උවමනා කරන දේ තමයි අපි හැම වෙලෙම හොයලා බලලා මෙතනින් සපයන්න උත්සාහ කරන්නේ. එයාලා මෙතනට එන්නේ මගේ තේමාව මෙතනට එන්නේ එයාලගේ ජීවිතේ අනන්තයට යන්න කියන තේමාව තමයි. අපි පුළුවන් තරම් එයාලට දෙන්නේ එයාලගේ හැපිනස් එක මෙතනින් වර්ධනය කරගෙන තියෙන සියලුම ප්‍රශ්න අමතක කරගෙන අමුතුම ලෝකයකට යා ගන්න පුළුවන් විදිහේ වක්සරියක් තමයි මම මෙතනින් නිර්මාණය කරන්න උත්සාහ කරන්නේ. ඒ හැම කෙනාටම මම දෙන්න හදන්නේ මේ පණිවිඩය. අපි දැන් හැමෝම කාර්ය බහුල ජීවිතයන්නේ ගත කරන්නේ. එහෙම නෙමෙයි එතනින් සම්පූර්ණව මිදිලා අපි අපේ ලෝකෙක තනි වෙන විදිහේ වැඩ සටහනක් තමයි මෙතනින් මම නිර්මාණය කරන්න උත්සාහ කරන්නේ. ඒක තමයි තියෙන වැදගත්ම දේ. අපිට මෙතෙන්ට ආවම සම්පූර්ණයෙන්ම අපිට නිදහස ඒ හැමදේම විඳින්න පුළුවන් අපිට එකම තැනකින්. එතකොට අයියේ මේ ලස්සන තැනට එන්න ඕන විදිය ගැන කිව්වා. අපි කොළඹ පැත්තෙන් එද්දි එනවනම් හයිවේ එකෙන් කුරුඳුගහ හැතැම්මෙන් එක්සිට් එකෙන් එළියට දාලා එතනින් කිලෝමීටර් 12යි මෙතනට Google Map එකේ දැන් සර්ච් කරාම ටක් ගාලා ස්ප්ලෙන්ඩර් රෙසිඩන්ස් බලපිටිය කියලා ගැව්වා. පෙන්නනවා. බලපිටියේ ඒ කියන්නේ කළුතර පැත්තෙන් එනවනම් බලපිටියේ ස්ටෑන්ඩ් එකේ ඉඳන් මීටර් 100ක් ඉදිරියට ඇවිල්ලා එතන ඉඳන් වම් පැත්තට දාලා කිලෝමීටර් 2යි මෙතනට එන්න ඕනේ. Google Map එකේ සර්ච් කරාම පෙන්නනවා ස්ප්ලෙන්ඩර් රෙසිඩන්ස් බලපිටිය කියලා. ඒම සර්ච් කරාම මෙතනට එන්න පුළුවන්. එතකොට අයියා අපිට මාදුගඟ හරහත් එන්න පුළුවන් නේද? මාදුගඟ හරහත් අනිවාර්යෙන්ම එන්න පුළුවන්. බෝට්ටුවක් ගත්තා නම් බලපිටියෙන් හරි එතනින් බැගේජ් ටිකක් බෝට්ටුවේම දාගෙන මෙතනටම එන්න පුළුවන්. මේ ඉස්සරහටම ගම් මේ හොටෙල් එක ඉස්සරහටම එන්න පුළුවන්. එතනින් අපිට ඇතුළට එන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හරිම ලස්සන වටපිටාවක් තමයි මෙතන තිබුණා. ඒකනම් මාරම ලොකු අත්දැකීමක් වෙයි ඔයාලට මෙතෙන්ට එනවා නම්. ඔයාලට පාරෙන් එනවා නම් එහෙමයි, ගඟෙන් එනවා නම් එහෙමයි. ඔයාලට සුපිරිම අත්දැකීමක් ලබා ගන්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම මෙතෙන්ට එන්න ඕන. Thank you.
රෙසිඩන්සි එකේ තියෙන තවත් ලක්ෂරි රූම් එකක් තමයි මේක. අපි ගිහින් බලමු. කම්ෆර්ටබල් බෙඩ් එකක්. ලැම්ප්ස් දෙකක් තියෙනවා. ඔයාලට කොෆි ඕනේ නම්, ටී ඕනේ නම් අවශ්‍ය හැමදේම මෙතන තියෙනවා. ඔයාලට වෝටර් බොටල් දෙකක් හම්බ වෙනවා. ඔයාලට ඇඩිෂනල් වෝටර් ඕනේ නම් ඒව අපිට ගන්න පුළුවන්. අපි දැන් බාත්රූම් එකට ගිහලා බලමු. ඔයාලට බාත්රූම් එක ඇතුළට ආපු ගමන්ම මෙන්න මේ වගේ ලොකු මිර එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට මිනි ෆ්‍රිජ් එකක් තියෙනවා. තව ලොක එකකුත් තියෙනවා. මේ රූම් එකේ තව විශේෂ දෙයක් තියෙනවා. එන්නකෝ පෙන්නන්න. මේ අපිට පේන view එක තමයි මාදුගඟ. ලස්සන දූපත් එක්ක පේන්න තියෙන මාදුගඟ තමයි මේ. ඊට පහලින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ස්ප්ලෙන්ඩර් එකේ පූල් එක. මාර ලස්සනයි මෙතන. ආවට පස්සේ මාර ෆීල් එකක් වගේම මාර නිදහසක් දැනෙනවා. ස්ප්ලෙන්ඩර් එකට එනවනම් හවස් වරුවට එන්න ඕනම තැනක් තමයි මෙතන. මං ගිහිල්ලා පෙන්නන්න. කොහොමද view එක? ආන්න මේ හරිය පේනවා ඇති. ඉස්සකොටු. ඉස්සකොටු. මේ මාදුගඟේ view එක ගත්තා මේ ගන්න පුළුවන්. මේ ගන්න මෙතන sunset එක. තව අවශ්‍යනකොට තව ලස්සනයි මේක රතු පාට සම්පූර්ණ ආස මේ සයිඩ් එකම රතු පාටයි. අද අපි ස්පෙන්ඩර් රෙසිඩන්ස් එකේ ලැබපු අත්දැකීම් තමයි මේ ඔයාලත් එක්ක බෙදාගත්තේ. මෙතන දන්න ගොඩාක් ෆොටෝග්‍රැෆර්ස්ලා එයාලගේ ෆොටෝ ලොකේෂන් එක විදියට මෙතන තෝරගන්නේ මේ නැචරල් බව නිසාමයි. නිදහසේ දවස ගෙවන්න කැමති ඔයාලට ස්පෙන්ඩර් රෙසිඩන්ස් එකට ආවොත් ඒ අත්දැකීම උපරිම විඳ ගන්න පුළුවන්. මේකයි අපේ අදහස. ඔයාලට මේ වගේ ලස්සන හොටෙල් රිවිව්ස් ගේන්න බලාපොරොත්තු වෙන අදට අපි නවතිනවා. අපේ වීඩියෝස් වලට කැමති නම් ලයික් කරන්න,
ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. විස්තරත් එක්කම මේ වගේ වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න අපේ channel එකට subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.